රයිට් ඉතින් සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා පහදගේ YouTube channel එකට තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් ඔයගොල්ලෝ කමෙන්ට් වලින්ම බර ගානක් කොහමරි ඉල්ලලා තිබ්බ මම දැක්කා ඉල්ලලා තියෙනවා ගොඩක් කට්ටිය. ඉතින් ගොඩක් කට්ටිය නෑ ඉතින් මගේ channel එකේ ඉන්නේ ඉතින් පොඩි ගානක්. ඉතින් පොඩි ගාන ඉල්ලන දේ තමයි ඉතින් මම දාන්නේ. ඉතින් 40000කට විතර හදා ගන්න පුළුවන් ටික හොඳ PC එකක් ඉල්ලලා තිබ්බා හැමෝම වගේ. ඉතින් අද වීඩියෝ එකෙන් බලමු ලංකාව ඇතුළත මේ වෙද්දි රුපියල් 40000කට ග්‍රැෆික් කාඩ් එකක් මේ කියන බිල්ඩ් එක ග්‍රැෆික් කාඩ් එකක් නැතුව තවත් කිය හැරි ඉතිරි වෙයි. ඒකනොත් ඔයගොල්ලන්ට පුළුවන් SSD එකක් වගේ මිලදී ගන්න. වැඩි කරන්න තු බලමු මේකට කීයක් යනවද කියලා. ඉතින් කලින් සඳහන් කරන්න ඕනේ මම මේ පාර්ට්ස් වල මිල ගණන් ඊට පස්සේ මේකේ තියෙන අනිත් හැමදේම මේ පාර මම බැලුවේ චමා කම්පියුටර් ඔයගොල්ලෝ දන්නවා ඇති ලංකාවේ තියෙන හොඳම ෂොප් එකක්. ඉතින් ඒගොල්ලන්ගේ Facebook page එකට ගිහිල්ලා මැසේජ් කළා තමයි මම මේ මිල ගණන් දැනගත්තේ. ඒකට තමයි මට මේ මිල ගණන් ටික හම්බුනේ ඒගොල්ලන්ගේ. එහෙම තමයි මම මේ පාර මිල ගණන් ටික ඉල්ලගත්තේ. ඉතින් වැඩි කතා නැතුව බලමු ප්‍රොසෙසර් එකේ ඉඳන් හැමදේම කීයක් යනවද කියලා. ඉතින් මේකට මම තෝරගන්නේ i5 4570 කියන එක. ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති. ඉතින් i5 4570 මේ CPU එක සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මේක පට්ටම ස්පීඩ් CPU එක සාමාන්‍යයෙන් i3 9100 CPU එක හා සමාන විදිහටම perform වෙනවා. කිසිම වෙනසක් නැහැ. පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා ටර්බෝ ක්ලොක් එකේ. ඊට පස්සේ මේකේ මෙමරි එකේ මේක මෙමරි DDR3 i5 9100 DDR4 මෙමරි යන්නේ. ඒ අරුණාම මේ දෙකම එකම වගේ perform වෙන CPU දෙකක් කියලා කියන්න පුළුවන්. මොකද මේ දෙකේම තියෙන features එක බැලුවොත් එහෙම. ඉතින් එක එක ඉඳන් කතා කරමු මුල ආග වෙනකම්. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති මේක රිලීස් වෙන්නේ 2013 මේ තියෙන්නේ මේකේ අන්තිම අප්ඩේට් එක හැලදී 2013 කන්ට කොහෙද ඇවිල්ලා තියෙන අප්ඩේට් එකක්. ඉතින් ඒ වගේම කෝස් 4ක එක ට්‍රෙස් 4ක් එනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ quad core CPU එකක් තියෙන්නේ. බේස් ෆ්‍රීකවෙන්සි එක ඇවිල්ලා 3.2යි. ඉතින් බූස්ට් නැත්නම් ටර්බෝ ෆ්‍රීකවෙන්සි එක ඇවිල්ලා ඔයගොල්ලන්ට GHz 3.6ක් වෙනවා යන්න පුළුවන්. ඉතින් ඒ කාරණා එක ඔයගොල්ලන්ට TDP වෝල්ටේජ් එක වෙන්නේ වොට් 84ක් වගේ පොඩියක් ගියා. ඉතින් ඔයගොල්ලන්ට මේකේ 32GB වෙනකන් RAM අප්ඩේට් එකට යන්න පුළුවන්. ඉතින් මේකේ මේ පාර අපි හදන එකේ ඔන්බෝඩ් ග්‍රැෆික් වලින් තමයි වැඩ කරන්නේ. ඉතින් ඔන්බෝඩ් ග්‍රැෆික් ගැන කතා කරද්දී Intel UHD graphic 4600 කියන්නේ ගොඩක්ම පවර්ෆුල් ග්‍රැෆික් චිප්සෙට් එකක්. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේදී මිලදී ගන්න යනවා GT 710 වගේ ග්‍රැෆික් කාඩ් එකක්. ඒ ග්‍රැෆික් කාඩ් එක හා සමාන විදිහට perform කරන ඔන්බෝඩ් ග්‍රැෆික් එක තමයි Intel HD graphic 4600 කියන්නේ. මොකද Intel GT 710 කියන ග්‍රැෆික් කාඩ් එකේ ගහන ගේම්ස් ටිකම 4600 ඔන්බෝඩ් ග්‍රැෆික් එකේ තියෙන මේකේ උනත් අනිවාර්යයෙන් හොඳටම සෙල්ලම් කරන්න පුළුවන් කියලා මම දන්න හින්දා ඒක තමයි GT වගේ ගේම් එකක් ගහන්න ඉන්නවනම් Intel HD graphic 600 කියන්නේ මහ ලොකු ගාණක් නෙමෙයි ගහන්න පුළුවන් GTA 5 එක උනත් හයි සුපිරිය තමයි. ඒ වුණා තව ගේම්ස් ගොඩක්ම ගහන්න පුළුවන් හොඳ ඔප්ෂන් එකක් තමයි මේක. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ CPU එකත් එක්ක හොඳටම යූස් කරන්න පුළුවන් ග්‍රැෆික් කාඩ් ගැන කතා කරලා ඔයගොල්ලන්ට GTX 1063GB එක 1066GB එකක් වුණත් මේකත් එක්ක දාගන්න පුළුවන්. bottleneck percentage එක නෙමෙයි හිතලා නෙමෙයි bottleneck percentage එක ගන්න තියෙන්නේ උනට ගොඩක් ගේම්ස් හොඳට සෙල්ලම් ගන්න පුළුවන් 1063GB එකක් වගේ දාගත්තොත්. ඒ වගේම තමයි ගොඩක් ස්ට්‍රීම් එකක් එහෙම පටන් ගන්න ඉන්න එක්කෙනෙක්ට මේකත් එක්ක ග්‍රැෆික් කාඩ් එකකුයි SSD එකකුයි දාලා ස්ට්‍රීම් එකක් ගන්න පුළුවන් නම් පට්ට කියලා තමයි කියන්න තියෙන්නේ. ඉතින් ඒ දේවල් එක මේ CPU එකේ ප්‍රයිස් එක රුපියල් 14500යි කියලා ඒ ෂොප් එකෙන් දාලා තිබ්බා. ඉතින් අපි බලමු ඒකත් ඇඩ් කරගෙන අපේ කැල්කුලේටර් එකට 14500 හරි අපේ CPU එකේ ප්‍රයිස් එක 14500. ඊට පස්සේ අපේ බෝඩ් එක වෙන්නේ මේන්ලි Gigabyte H81D3 revision 1.1. ඉතින් ඔයාලට මේකට යන්නත් පුළුවන්. මේක ගොඩක් හොඳ බෝඩ් එකක්. හැබැයි මෙතනදී ඔයාලට ඩබල් RAM විතරයි හම්බෙන්නේ. RAM 4කට වගේ එකකට යනවා නම් ඔයාලට අනිවාර්ය RAM 4 බෝඩ් එකකට වගේ යන්නේ ඉන්නේ කෙනෙක් නම් ඉතින් මම පෙන්නන්න RAM 4 බෝඩ් එක. H81 එකේ RAM 4 පෝට් එක මේ තියෙන්නේ. H81 එකේ RAM 4 බෝඩ් එක. RAM 4 බෝඩ් එකට ඉවර සාමාන්‍ය රුපියල් 8500ක දෙනවා RAM 4 තියෙන එක. ඉතින් RAM දෙකක් තියෙන එක RAM දෙකක් ගහන්න පුළුවන් ඩුවල් චැනල් ගහන ගන්න සාමාන්‍ය ලංකාව ඇතුළත වෙන්නේ රුපියල් 5500 වගේ මුදලකට හොයා ගන්න පුළුවන් 5500 6000 මුදලකට. ඉතින් ඒකදී ඕගොල්ලන්ගේ තීරණේ RAM 4 ගහලා H81 එකකට යන්නකට වැඩි මම නම් සුදුසුයි කියන්නේ ගොඩක් වෙලාවට C97 වගේ මදර් බෝඩ් එකට යන්න. මොකද මේ RAM 4ක් ගහන H81 එකට යනවට වැඩිය. මොකද C81 ගත්තොත් එමේ ඒකට හොඳ ඔයගොල්ලන්ට
M.2 එකක් වුණා මවුන්ට් කරගන්න පුළුවන්. ඒ වගේ හැකියාවකුත් තියෙනවා. ඉතින් අපි ඇඩ් කරගමු H81 එක. මොකද මේක බජට් බිල්ඩ් එකක් හින්දා බජට් මදබෝඩ් එක තෝරගන්න ඕන හින්දා. ඉතින් මේ මදබෝඩ් එක තමයි රුපියල් 5500ක් වගේ වෙනවා ලංකාව ඇතුළත. එතකොට CPU එකයි මදබෝඩ් එක රුපියල් 20000ක් මේ වෙද්දි අපේ බිල්ඩ් එකෙන් ඉවරයි. හරි. එතකොට තව රුපියල් 20000යි අපිට තියෙන්නේ. ඒ 20000 ඇතුළත අපි හොයාගන්න ඕනි පවර් සප්ලයි එක. මද පවර් සප්ලයි එක, RAM එකක්, hard drive එකක් සහ ඒ කියන දේවල් ටික. ඉතින් අපි බලමු ඒ රුපියල් 20000ට මේ දේවල් ටික ගන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ අපිට 8GB RAM එකක් අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඔයාලා දන්නවා ඇති මේ වෙන්නේ 2021 ඉවර වෙන අවුරුද්ද. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති මේ වෙද්දි Windows 11 උත් ආවා. ඉතින් Windows 11 ආවත් Windows 11 එක ස්මූත් රන් කරන්න අවම මේ 8GB RAM එකක්වත් ඕන වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ගේම් එකකට ගියොත් එහෙම අනිවාර්යයෙන්ම ඔයාලට 8GB RAM කියන එක නැතුවම බැරි දෙයක්. සාමාන්‍යයෙන් ගොඩක් ඔන්බෝඩ් ග්‍රැෆික් වලින් වැඩ කරනවා නම් අනිවාර්යෙන් 8GB RAM තියෙන එක ගොඩක්ම සක්සස්ෆුල්. ඉතින් ඔය කාරණා එක ලංකාවේ ඇතුළත මේ විදිහේ 8GB DDR3 RAM එකක් වෙනවා රුපියල් 7000ක් වගේ. ඉතින් මම ඒකත් ඇඩ් කරගන්නවා අපේ ස්කෝර් එකට. ඉතින් මට තනිය 8GB RAM එකක් දාන්න පුළුවන්. ඩුවල් channel වලට ආසෙක් කෙනෙක්ට පුළුවන්. ඉතින් 4GB RAM දෙකක් දාන්න. ඉතින් තනිය 8GB RAM එකක් දැම්මම තියෙන විශේෂත්වය තමයි ඔන්බෝඩ් ග්‍රැෆික් වල යම්කිසි වැඩිවීමක් ඕගොල්ලන්ට දක්නට පුළුවන්. ඒකෙන්ද මම තනි 8GB RAM එක මෙතනදී ඔයගලන්ට ආදේශ කරනවා. ඉතින් තනි 8GB RAM 7000ක් වගේ වෙනවා. එතකොට 27000ක් ඔන්න ගියා. හරි. දැන් 27000ක් ගියා. එතකොට තව අපිට කීයක් යන්න ඕනද? තව අපිට රුපියල් 13000ක් තියෙනවා. මේ 13000 ඇතුළත අපි power supply එකයි hard drive එකක් casing එකක් කියන තුනම හොයා ගන්න ඕනි. ඉතින් මේ පාස් ටික තියෙද්දි අපිට power supply බලමු ඊගාට hard drive එකක් කීයකට වගේ පුළුවන් කියලා. ඉතින් බජට් බිල්ඩ් එකක පුංචිට පුංචි පටන් ගන්න PC එක ගන්න. ඉතින් PC එක ඔයගොල්ලෝ හදලා ඔයගොල්ලන්ට සක්සස් වෙනවත් එක්ක ඔයගොල්ලන්ට මේකට hard drive කීපයක් සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් basically low capacity hard drive දාන්න නැතුව පොඩි capacity තියෙන hard drive මුලින්ම දාන්න. ඒ කියන්නේ ඔයගේ primary storage එකේ පොඩි hard drive එකක් දාන්න. පස්සේ ඉතින් ඔයාගේ ඔයාට එන income එකත් එක්ක පස්සේ කාලේ ඔයා මොකක් job එකක් කරලා හොඳ PC හදන්න ඉන්න විදි වෙලාවකට වගේ ටිකක් හොඳ hard drive එකක් mount කරගන්න පුළුවන්. ඉතින් එතකන් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් 120GB SSD එකක් ඕන නැත්නම් normal මේකේ hard drive එක. ඉතින් SSD පැත්තට ගත්තොත් එimhe ඉතින් SSD එකක් ගත්තොත් එහෙම 120GB SSD එක රුපියල් 4500 වගේ වෙනවා. ඉතින් capacity එක නම් අඩුයි උන්ට speed එක වැඩි. ඉතින් අපි 500GB hard drive දාමු එච්චර ලොකු ගණනක් වෙන්නේ නැහැ. රුපියල් 2500කට ලංකාව ඇතුළත හොයාගන්න පුළුවන් හින්දා. ඉතින් 500GB Seagate Barracuda කියන හොඳ brand එකක්. ඉතින් කට්ටිය හල්දව Seagate පෙන්නන්නේ නැද්ද කියලා Seagate එක ඔන්න පෙන්නුවා Seagate Barracuda. කොළ පාට hard drive එක ගන්න ගොඩක් හොඳයි. ඉතින් PC වලට වෙන hard drive model එක තමයි Seagate Barracuda එකේ මේ කොළ පාට model එක. ඉතින් මේක 2500 වගේ වෙනවා ලංකාව ඇතුළත. හරි. දැන් 29500ක් ගියා අපේ බිල්ඩ් එකට. එතකොට තව රුපියල් 10500ක් නැත්නම් ඔයගොල්ලෝ වෙන්නේ ඔව් 10500ක් අපිට තියෙනවා. ඉතින් අපි මේ 10500න් කේසින් එකකුයි මොකද power supply එකකුයි ගන්න ඕනේ. ඉතින් කාට හරි හිතෙනවා නම් normal power supply එකක් දාලා පොඩි කේසින් එකකුත් දාලා graphic card එකක් කැමති නම් කාට හරි ගහ ගන්න පුළුවන්. ඒක වෙන කතාවක්. ඉතින් ඒ නැතුව ගොඩක් කට්ටිය කැමති ඉන්න ලස්සන කේසින් එකක් ඔයගොල්ලෝ දන්නේ සාමාන්‍යයෙන් මේක ඔයගොල්ලෝ PC එකක් ගන්න කියන්නේ තනියෙන් මේක බලන්න නැති පොඩි කෙන එක ගොඩක් වෙලාට ගෙදරින් දෙමව්පියොත් එක තමයි PC එක බිල්ඩ් කරන්නේ. ඉතින් එහෙම ගියාම ගොඩක් කට්ටිය ගෙදර කට්ටිය කෑ ගහනවා ඔය එක හරි නෑ අරක හොඳයි කියලා. ඉතින් ඒ වගේ ඔප්ෂන් එකක් මම පෙන්නන හොඳ කේසින් එක. ඉතින් කේසින් එකට යන කලින් මතක් කරන්න ඕනේ ඔයා මොන කේසින් එක ගත්තොත් පසු කාලීනව මේකට graphic card එක අප්ඩේට් කරන්න ඕනේ. ඒ කියන්නේ හැමදාම මේ විදිහට තියන්නේ නෑනේ. එතෙන් ටික හොඳ power supply එක තෝරගන්න වෙනවා. ඉතින් මම නම් රෙකමන්ඩ් කරන්නේ අඩුම 550W 80+ වගේ use power supply එකක් තෝරලා තියාගන්න. මොකද පස්සේ කාලේ GTX 660ක් GTX 760ක් වගේ අපි යනවනේ ඔයගේ PC එකට මේ වගේ power supply එකක් දාන්න පාඩුවක් වෙන්නේ නැහැ. ඒක හින්දා මේ වගේ power supply ලංකාවේ ඇතුළේ use එකක් සාමාන්‍ය රුපියල් හොඳ එකක් සාමාන්‍ය මේ වගේ 80+ වගේ තියෙනවා රුපියල් 3500ක් විතර වෙනවා. ඒක ඉතින් කවුරුත් දන්න දෙයක් මේ වගේ use power supply එක රුපියල් 3500ක් විතර වෙනවා ලංකාවේ ඇතුළේ. ඉතින් අපි ඒකත් ඇඩ් කරගමු අපි බිල්ඩ් එකට. හරි දැන් 33000ක් ගිහිල්ලා. ඒකට තව රුපියල් කීයද? රුපියල් 7000ක් ඉතිරි. ඉතින් කාට හරි මේකට කේසින් එක රුපියල් 2000 කේසින් එකක් දාන්න පුළුවන් 3000 කේසින් එකක් කැමතියක් දාන්න පුළුවන්. අපි අදම පුංචි ලස්සන විදිහක් වෙන්නේ නැහැ මොකද මේක මම කලින් කිව්වට සාරණයක් ඔයගොල්ලෝ යන්නේ අම්මා එක වෙන්න පුළුවන් තාත්තෙක් වෙන්න පුළුවන් සීයක් වෙන්න පුළුවන් ආච්චියෙක් වෙන්න පුළුවන් මේක හදා ගන්න. තනියෙන් PC එකක් ගොයන්න ගොඩක් අඩුයිනේ කට්ටිය. මොකද PC එක අරන් දෙන්නේ අපිට ගෙදරින්. ඒකයි. ඉතින් ඒකෙන් හින්දා ගොඩක් කට්ටිය පුරුදු වෙන්නේ ගෙදර දෙමව්පියන් ගිහින් ගන්න. ඉතින් ඒ වෙලාවට ඔයගොල්ලෝ දැනගන්න ඇති ගෙදර කට්ටිය කැමති
බොහෝ වෙලාට බාහිර පෙනුමට. ඉතින් ඒක හින්දා මම ඔයාලට කියලා දෙන්නේ අද ගෙදර කට්ටිය උනක් කැමති වෙන ලස්සන කේසින් එක ෆැන්ටෙච් එකෙන් එන ෆැන්ටෙච් CG71 වයිට් ගේමින් මොඩල් එක. ඉතින් වයිට් කියවට මේක මාර ලස්සනයි සුදු පාට පෙනුමක් ඒකට පේනවා ඇති. මේක පට්ටම සුදු පාට කේසින් එක. සුදු පාට වෙනවා ලස්සනයි මාර ලස්සන ඉස්සරහින් ඕන RGB ස්ට්‍රිප් එකක් එනවා. ඉතින් මේ කේසින් එකේ ප්‍රයිස් එකත් ඉතින් ඔයාලට පේනවා ඇති කීයද කියලා. මේක සාමාන්‍ය ලංකාවේ ඇතුළත වෙනවා රුපියල් 6000ක් විතර නම් මේක ලංකාවේ. බල 6000ක් විතර මේක ලංකාවේ මේ ෆෑන් එක කම්ප්ලීට් දේවල් ටිකත් එක්ක. ඉතින් මේ වගේ කේසින් එකක් ගත්තට කිසි පාඩුවක් නැහැ. ඉඩහඩ තියෙනවා හොඳට. එයාගේ තමයි ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ පවර් සප්ලයි එකේ පවර් මවුන්ට් වෙන යටින් පවර් සප්ලයි එක මවුන්ට් වෙන යටින් ඊට පස්සේ ඔයාලට පේන්නේ මේකේ පැති පෙනුම ගත්තත් ඉතින් මේ විදිහට තමයි මේකේ මවුන්ට් වෙන විදිහ මේ දාලා තියෙන්නේ. ෆෑන් ටච් එකේ ඉතින් ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ ඒකේ මවුන්ට් වෙන විදිහ. මේ පැත්තේ SSD ගදා මේ පැත්තේ hard drive දෙකයි මෙතනින් power supply එකයි මේක රැහිලා CG71 plus එකේ තියෙන්නේ plus එකේ මේකේ කිය ලොකු වෙනසක් නැහැ පේනවා ඇති ඉතින් ওই විදිහට තමයි මේක mount වෙන විදිහට මේක තියෙන්නේ ඉතින් අදට ඉතින් මේ වීඩියෝ මම අවසන් කරනවා ගොඩාක් වෙලා ගන්න බැරි හින්දා ඉතින් මේ බිල්ඩ් එකට ඔයගොල්ලන්ට පේනවා ඇති හරි අපි කේසින් එක පයිසෙ ඇඩ් කරගමු රුපියල් 60000ක් කියලා හරි ඔන්න ඉතින් රුපියල් 39000කට වෙනකන් අපි අඩු කරගත්තා i5 Gen gaming low budget build එක. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක මොනවද තිබ්බ අඩුපාඩු? ඉතින් ඒවා කමෙන්ට් කරන්න. ඉතින් මේ වීඩියෝ එකේ මොන හරි ප්‍රශ්න කොතන හරි තියෙනවා ඒවත් කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන් රිප්ලයි එකක් දානවාමයි. ඉතින් ඉස්සරට මේ වගේ දේවල් ඕනි නම් කියන්න අනිවාර්යෙන් ගේන්න. ඉතින් ඒ වගේ තව එකක් අහනවා ඔයගොල්ලෝ ග්‍රැෆික් කාඩ් වල ප්‍රයිස් අඩු වෙනවද කියලා. මෙහෙමයි ඉතින් ග්‍රැෆික් කාඩ් වල ප්‍රයිස් අඩු වුණාට ලංකාවෙන් අඩු කරන්න නැත්නම් අපිට කොහොමද දෙන්නේ නැහැ ඉතින් නේද? මොකද දවසින් දවස ඒගොල්ලෝ දන්නේ ලංකාවේ මුදල් ඒකකේ හැමදාම පහළට යනවා. ඉතින් ඒ වගේම තමයි කොච්චර ග්‍රැෆික් කාඩ් එක ප්‍රයිස් එක අඩු වුණත් ඒක ලංකාවට එද්දි බදු වදිනවා ටැක්ස් වදිනවා ඔය දේවල් එක සාමාන්‍යයෙන් ටිකක් මිල අධික වෙනවා. මම ඉතින් කියන හොඳම දේ තමයි පුළුවන් නම් පිටරට ඉන්න යාළුවෙක්ට හරි කියලා අලුතෙන් PC එක බිල්ඩ් කරන්න එක එන්න පිටරට ඉන්න යාළුවෙක්ට හරි කියලා ග්‍රැෆික් කාඩ් එක මෙහෙට ටර්ගල් තෑගක් විදියට යාට මුදල් දීලා තෑගක් විදියට ඒවා ගන්න පුළුවන් නම් මොකද මෙහෙන් වැඩිය ගන්න යන්න හිතන්න එපා. මොකද ගොඩක් කට්ටිය ඉතින් බයින ෂොප් එකේ කෙනාට ඉතින් ෂොප් එකේ නට වෙන්නට වැඩක් නැහැ ඉතින් ෂොප් එකේ මිනිස්සුත් ඒක දෙන්නේ එයාට දෙන්න පුළුවන් උපරිමයටනේ. ඉතින් ඒකයි ඉතින් ගොඩක් වෙලාවට එහෙම කරන්න එපා. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා පාරුත් දාන්න. එහෙනම් ඉතින් හම්බෙමු අලුත් වීඩියෝ ඔයගලන්ට සුබ දවසක්.